එක්දහස් නවසය නැරඹි සියවසේ මුල් දශක කිහිපේ ගෙවෙන විට එවකට ලංකා සමාජයේ මුල් බැසගෙන තිබුණු විදේශීය ප්‍රවණතාවයන් නිසා දේශීය නර්තන කලාව ක්‍රමිකව මිය යමින් තිබුණා. එයට ජීව වායුව පිඹ දේශීය නර්තන ලීලාව ලෝකයේ පැසසුමට නිරාවරණය කළ අපූර්ව පුරෝගාමීකු ගැනයි අද සියපත් පොකුර. හෙළ නර්තනය ජාත්‍යන්තරයේ මුද්‍රා සලකුණ බවට පත් කළා වූද හෙළ නර්තනය දේශීය වේදිකාවේ මුද්‍රා බවට පත් කළා වූද ඒ අභිමානවත් පෞරුෂය වනාහි ප්‍රතිභාපූර්ණ කලාකරු චිත්‍රසේන ඇදුරාණන් අවසරයි අතීත වර්ජණයට මේ අතීත මතකයන් එකින් එකටගෙන එක පෙළට කතා කරමින් ඒ අතීතයේ නූතනයට ගෙන එන්නට අපි අපේ සභාවට ආරාධනා කරා තවත් විශේෂ පෞරුෂයන් चित्रसेन महतागे आदरणीय वेडिमहल दियनी चित्रसेन कलायतने नर्तन आचारणीय कलेस कटयतु करन एतुमिय उपेका चित्रसेन एवगेम ज्येष्ठ पोत्पत् कलावेदी मातिवेदी तिलकरत्न कुरेट भंडार महतटत् अपि इतां आदरेण आराधना कर अद वेटसटहन अर्थवत् करन्न हरवत् करन्नट एकल समाज क्रमे तिबुनु विशेषावेन विशेषतावेन पिलिबंदवद साकच्छा करन्न तिलकरत् महात्मय आयबोन् बहुम कैमत्तेन ओबतुमावत् पिलिगन्नव ए वगेम वेटसटहन्ट संपत् दायकत्वय अद दवसेदी लबा देनव प्रवीण नर्तन आचार्य रविबंधु विद्यापति महात्म्या आयबान ओबतुमावत् बहुम आदरेण पिलिगन्नव विशेषयेन ओबतुमा गेन सटहनक् मतक् करन्नट मोने मोकद चित्रसेन महात्माट इन्नवा कीर्तिमत् गोल परंपरावा ए कीर्तिमत् गोल परंपरावा नियोजने केन शक्तिमत् पुरुकक् तमयि ओबतुमा ए विदराक् नेवे बहुम अभिमानवत् परंपरावक् तुल देन् चित्रसेनयन् एतुमागे नर्तन कलाव तुल रटट हंदुन्वा दोन्नु फलमु गोल खंडायमे फलमुनि गोले अबाट पत्तान्ने पशुकारीण वापि इताम प्रकट वांदुना करना प्रतिभापूर्ण कलाकार सोमबंधु विद्यापति महात्म्यागे आदरणीय पुत्र रत्न्या खेटीट हंदुन्वा दी मत वाटि मंगितर मे नयकम अभी मतकरान्नटोनि मे सभावतुल मे तरम वियद् भवक् सह मे अतीत आवर्जनयान् एकट एकतु करला गान् मैत्र रवि महात्म्यागे निगनिसा कथाव आरंभ किरुम वडात् सुदुसुयि कियला रवि महात्म्या देन् चित्रसेनयन् मऊ पिय पार्शवेन्म कलावट लदी परंपरावक दर्वे खटीर तम या हंधुनागण तुम आगे मूल काले पिल बंदो कथागर चित्रसेन के पियान वेदिकाव पैतन गम नलुवेक् अध्यक्ष वरे निष्पादक वरे मे कलावट बहुम लंग नयकमक तम चित्रसेन अंतने कुडा चित्रसेन कला कौशल्यान मऊदि मौपियान कला कौशल्यान एक् उपवत्ते कोई पोडी डक देन्न सितारा मेन्न मेम प्रविष्टय गंड मे कथाबहट बटहिर विचारक सह समाज विद्याज्ञ कुवन हैब्लॉक एलिस के प्रकट कियमनक् तियेनवा नर्तनय सकल कलावन अतरिन सुंदरतम सह प्रबलम कलाव वन्ने एय जीविते पिलिबंद संक्षिप्तयक् हो अनुवादयक् नोव नर्तनय यानु जीवितम वन बैविनी कियला मंगिताने मे कियमन वडात्म होंदिंग आदेश वेनवा अद अपे कथानायक अपे गुरुवर चित्रसेनयांट मंद नर्तनय जीवितम वन बैविनी चित्रसेनयांगे जीवितम नर्तनयक् वुना एतुमा नर्तने जीविते करगत्त एनिसाम एतुमागे जीवितय नर्तनय वुना अन्न ए नर्तने कियने के आरंभक अवस्थाव वन्नित ओहुगे पौल पसुम्यें विशेषम पियान अन्विसिन ओहुट लबादेन वेदिकाव नर्तने रंगने नाट्यकला उमे सियल्ल पिलिबंद इता गेंबुरु पसुबिमा ओस्से दंगु बे प्रश्नेट प्रविष्टवेमु अपि चित्रसेन अन्गे पियान अन्गेन पतां गत्तोत् लंकावे हिटपु विसिवन सियवसे मूल भागे हिटपु नाट्यकलावे विशिष्ट एक सिंहल इंग्रेजी केन नाट्य अंश देखेम इताम प्रतिभापूर्ण रंगन शिल्पी एक नाट्य अध्यक्षवर एक विशेषम शेक्सपियर नाट्य पिलिबंदव विशेषज्ञ एक इतुमागे शेक्सपियर गे मर्चेंट ऑफ वेनिस केन नाट्य शाइलॉक चरित्रे पिलिबंदव
බොහෝ දෙනා ලියපු විචාර අදටත් අධ්‍යයනය කරනවා රංගනය කරන අය. ඉතින් එවන් විශිෂ්ට කලාකරුවෙක් ඒක විතරක් නෙමෙයි වැදගත්ම දේ තමයි මෙතනදී එතුමා ඒ බටහිර නාට්‍ය කලාව ඉංග්‍රීසි නාට්‍ය කලාව වගේ දෙයක් ප්‍රගුණ කරලා ඒක කරගෙන ආවත් එතුමාට තුමන ජීවිතයේ විශේෂ පැත්තක් ඒ තමයි අපේ දේශීය නර්තනයේ පිළිබඳ තිබූ සුවිශේෂ ආසාවක් ඇල්මක් මං හිතන්නේ චිත්‍රසේනයන් නර්තන කලාවට ප්‍රවිෂ්ඨ වෙන්න පළමු හේතුව වන්නේ සීබර් ඩයස් එතුමාණන්ගේ පියා විසින් චිත්‍රසේනයන්ව අපේ දේශීය කලාවන්ට නැඹුරු කිරීම සඳහා ඊටාම කුඩා වයසදී ඉඳලා මේ අපේ ශාන්ති කර්ම නැටුම් ගැයුම් වැයුම් දකින්න අවස්ථාව සැලසුවා ඒ පුංචි දරුවෙකු වයසේ ඉඳලා චිත්‍රසේනයන් තුළු නර්තනය පිළිබඳ ඒ ආසාව ඇති වෙනවා පියාණන්ගේ නාට්‍ය කලා පසුබිමින් රංග කලාව පිළිබඳ පසුබිමක් ඇති වෙනවා අනෙක් පැත්තෙන් එතුමාණන්ගේ මවගේ සොහොයුරා නැත්නම් මාමා ශ්‍රීමත් ඩී.බී. ජයතිලක ලංකාවේ මේ අපේ නිදහස් සටනේ ප්‍රෝගාමී එක් පැත්තකින් එතකොට එතුමාගෙන් ලැබූ ඒ ආභාසය දේශීයත්වය නිදහස ස්වදේශීයත්වය බෞද්ධ දර්ශනයේ බෞද්ධ පසුබිම මේ සියල්ලත් එක්ක චිත්‍රසේනන් ඉතා පොහොසක් පසුබිමකින් කුඩා වයසේදීම මේ දේවල් වලට ප්‍රවිෂ්ඨ වෙන්නේ ඊළඟට ඒ පසුබිමත් එක්ක තමයි සීබර් ඩයස් තුමා විසින්ම සොයාගනු ලබන තවත් සම්පතක් තමයි චිත්‍රසේනයන්ගේ මුල් නැටුම් ගුරුවරයා වන්නේ ඒ ආල්ගම කිරිගණිත ගුරුනාන්සේ ද එතුමාගේ නෑකමක් ඔබතුමාටත් එතුමාගේ සම්බන්ධයක් තියෙනවා ඔය අවශ්‍යම මගේ සීය කියන්නේ මගේ මවගේ පියා ඉතින් එතුමා තමයි චිත්‍රසේනයන්ගේ උඩරට නැටුම් පිළිබඳ මුල් ගුරුවරයා වන්නේ. දැන් උතනදී අපි මේ උපේක මහත්මියත් එක්ක කතා කරගෙන ගියත් රවි මහත්මයා මම හිතන්නේ තව කාරණා ටිකක් ඉස්මතු කරගෙන අපිට පුළුවන්කම ලැබෙයි. දැන් දියණිය හැටියට පියාණන්ගේ අතීත කතා සහ ඒකට වැඩ කරපු ආකාරය පිළිබඳව එතුමාට තිබෙන අත්දැකීම ඔබ සියලුම දෙනාත් එක බෙදා ගන්න තියෙන්නේ. කොයි විදිහටද එතුමාද මේ දේශීය නර්තනයේ තිබුණු ඇල්ම නිවැරදි අධ්‍යයනයක් දක්වා යන්න कोई विधिट अवकाश लभ्य कुहुमद मे देश नर्तने युम हदारा गुरुर हुयागा कोई वगे गुरूर अटते मे कर्तव्य सार्थक वेतुम इष्टकर गाता इसलाम पलमु गुरुतम अलगम कि गुरना से थिंग ये गुरना से लंग गुड खालिया नवतिलागनगण तम इट पास मे वेस्बांदी बेस बांधी काम अभ्यास मिगनगन वेस्ट बांधी लास्ट वेला इट पास वेस्ट बांध मंगता एकदास नाम से तीस तीस नाम अतट वायस मंगता दह अटाक इसलाम वेस्ट बांधी इट पास सहन खाला ये गुरु ना से लंगे इंदला ඊට පස්සේ තව ගුරුනාංශ කෙනෙක්ව හොයාගෙන මේ මොකද මේ දෙවනුව මුද්දනාවේ අප්පුවා ගුරුනාංශ මුද්දනාවේ අප්පුවා ළඟ තමයි ඊළඟට ගොඩක් කාලයක් දැන් ඉතින් මේ සීයා හැම තැනතිස්සෙම මේ තාත්තට මේ කියන්නේ මේක අපේ දේශේ නැටුම් ඉගෙන ගන්න එක තමයි ඉස්සෙල්ලාම කරන්න ඕනේ කියලා ඉතින් ඊට පස්සේ මුද්දනාම අපුව ගුරුනාන්සේ ළඟ හුඟක් කාලෙ ඉන්නකොට ගුරුනාන්සේ තාත්තව හුඟ කොහොම කංකාරී වලට අරන් යනවලු මේ නැටුම් බලන්න ඉතින් ශාස්ත්‍රීය නැටුම් දැකලා ඒ කොහොම කංකාරීකට ගිය වෙලාවේ තාත්තා දකින්න මේ විශිෂ්ට නැටුම් ගුරු කෙනෙක් බැවිල්ගමුවේ ලපය ගුරුනාන්සේ ඊට පස්සේ මුද්දනාවේ අපුව හුඟක් තරුණ කාලේ මං හිතන්නේ මේ නැති වුණා. ඒ නැති වුණාම තාත්තට වෙන ගුරු කෙනෙක් හොයාගන්න ගුරු කෙනෙක් ඕන වුණාම එයා කෙලින්ම ගියේ ඔය බැවිල්ගමුවේ ලපය ගුරුනාසෙට. ඒ ලපය ගුරුනාසෙත් එක්ක තිබුණ බැඳීම අවුරුදු 30කටත් වඩා. සෑහෙන කාලයක් දැන් අපිත් මමත් ඉගෙන ගත්ත ඒ ගුරුනාසෙකින්. මොකද ඒ ගුරුනාසෙ
එක දිගටම තාත්තා එහෙත් ගියා ඊට පස්සේ ගුරුනාසේ තාත්තා කලායතනෙ පටන් ගත්තා 1944 දී එතකොට ගුරුනාන්සේ හැම සුමානෙම ඇවිල්ලා දවස් දෙක තුන ඉඳලා අපි බෙර ඉගෙන ගත්තා අනිත් එක තාත්තා ඒ අවුරුදු 70 වගේ විතර වෙන කාලයක් තිස්සෙම ගුරුනාන්සේ ආහම වෙන කිසි දෙයක් නැහැ ගුරුනාන්සට වැඳලා සත්කාර කරණේම මමත් දැක්කා ඒවා ඉතින් ඒ ගුරුනාන්සේගෙන් සෑහෙන මන් දන්නේ පුදුම දේවල් අම්මයි තාත්තයි අපි ඔක්කොම ගෝලියෝයි ඉගෙන ගත්ත ගුරුනාන්සේගෙන් ඊට පස්සේ ඒ ගුරුනාන්සේ නැති වුණාම අපේ වාසනාවට මගේ මම ඉගෙන ගත්ත ගුරු තමයි පියසාර ශිල්පාධිපති ගුරු ඉතින් එයා ඊළඟට ආවා එයාගෙන් මම උඩරට නැටු ඉගෙන ගත්තා තාත්තගේ ඒ ගුරුනාන්සලට සලකන ඒ විදිහ තමයි අපි දිගටම මමත් හරිම පුදුම වාසනාවන්තයි කියලා හිතනවා මොකද මගේ අම්මයි තාත්තයි මගේ ගුරු ඊළඟට ඒ වගේම ඒ ළඟටම ආවේ තමයි පියසාර ශිල්පාධිපති ගුරුනාන්සේ ඒ වගේ මම පහතරට නැටුම් ඉගෙන ගත්ත ගුරුනාන්සේ ජේඩි ගුණතුංග එයාත් ඒ වගේ මට ශාස්ත්‍රයේ සෑම දෙයක්ම දුන්නා මම හරිම වාසනාවන්තයි කියන වාසනාවන්ත ශිෂ්‍යෙක් මට ලැබෙන්න තියෙන සෑම දෙයක්ම ඒ ගුරුනාන්සලා දුන්නා ඒ වගේම මම ඒ ගුරුනාන්සලාට සැලකුවා ඉන් පස්සේ මම මං ඉගෙනගත්ත සෑම දෙයක්ම මගේ ගෝලයන්ට දුන්නා ඒක තමයි මේ පරම්පරාවෙන් මේක සම්ප්‍රේෂණය වීම ඒක වඩාත් වැදගත් වෙන්නේ මේ පාරම්පරික බව නැම්ව තවත් පරම්පරාවකට අරගෙන යනවා කියන එක වර්තමාන හැටියට පහසු කාර්යයක් නෙමෙයි ඒ අපහසු දුෂ්කර කාර්යයට තමයි උර දීලා මේ දේශීය කලාව රැකගන්න මේ හැම කෙනෙක්ම උත්සාහ දරන්නේ දැන් තෙලකරත් මහත්මයා මට මෙහෙම කාරණයක් සිහිපත් කරන්න හිතෙනවා දැන් නාගරික පැලැන්තියට නාගරික ජන සමාජය ඇතුලේ හැදුණු තරුණයෙක් බොහොම නාඹර වයසේ තරුණයෙක් දේශීය නර්තනයට ඇල්ම දක්වන එක ගමට ගිහිල්ලා මේ දේශීය ක්‍රමවිදි පූජා විදි මේ දේවල් දැනගෙන නර්තනය හදාරන්න එනවයි කියන එක අපිට හිතෙන මේ ලේවලම තමයි මේක තිබුණේ කියන එක දැන් එහෙම ඒ කාලේ පැවතිච්ච සමාජ ක්‍රමයට සාපේක්ෂව ගත්තාම නාගරික පන්නේ තරුණයෙක්ට මේ කලා මාධ්‍ය කොයිතරම් සුදුසු කලා මාධ්‍යයක් වෙන්නට ඇතිද ඔය ඇත්තටම චිත්තසේනයන් දේශීය නර්තන කලාවට පෙනවෙනවයි කියන එකට මූලික ප්‍රධාන සාධකයක් තියෙනවා. ඒ තමයි දැන් සීබර්ට් ඩයස් මහත්මයා එතුමාගේ පියා ෂේක්ස්පියර් නාට්‍ය පිළිබඳ විශේෂඥයෙක්. මර්චන්ට් ඔෆ් වෙනිස් පෙන්වයි කියලා මේ රවි සම්බන්ධ මේ සඳහන් කරා. දැන් මේ අතරතුරේ වෙච්ච සුවිශේෂී සිද්ධියක් තමයි සීබර්ට් ඩයස් මහත්මයා චිත්‍රසේනයන්ගේ පියා මේ ෂේක්ස්පියර් නාට්‍ය විශේෂඥයෙක් වුණාට එතුමා කොහොඹා කංකාරියක් කොළඹට ගෙනල්ලා ප්‍රදර්ශනය කරනවා මේ කොයි වගේ වකවානුවකද ඒක පෙන්වන්නේ මේ අධිරාජ්‍යවාදී යටත් පිටිතවාදී යුගයේදී එතකොට අපිට පේනවා මේ පියපාෂයෙන් මොනතරම් ලොකු අනුබලයක් එතුමාට ලැබුණද කියලා ෂේක්ස්පියර් නාට්‍ය කර කර හිටපු පියාගේ පුතා ෂේක්ස්පියර් නාට්‍ය කළා නම් පුදුම නෑ හැබැයි එතුමාටත් මේ දේශීය නර්තනය ගැන මොනතරම් ඇල්මක් බැල්මක් තිබුණද කිව්වොත් එතුමා ෂේක්ස්පියර් නාට්‍ය කොළඹ පෙන්වන අතරතුරේ කොහොඹා කංකාරිය කොළඹ පෙන්වනවා මං හිතන්නේ මෙන්න මේක තමයි එතුමාට ලැබිච්ච මූලිකම බලපෑම සහ ආభాෂය කොහොඹා කංකාරිය මේ පෙන්වන්නේ කොළඹ යටත් විජිතාවදී අපේ රටේ මිනිස්සු සුදු අධිරාජ්‍යවාදීන්ගේ ඒ පරගැති මනසට පුරුදු වෙලා අපේ කලාව අවමානයෙන් බැහැර කළා මේ අපේකම තොයිලය යාගය නැටුම බෙරය මේවා සියල්ල මේ අලුයමලු කෙළපුඩක්සේ පැත්තක දාලා ඒවාට ගර්හමින් ගර්හා කරමින් හිටපු අවදියක එතුමා කොහොඹා කංකාරිය බලලා මේකේ මේ ශාස්ත්‍රීය නර්තන කලාවේ තියෙන පොහසත් බව එතුමා වටහා ගන්නවා. එතුමාට පේන්නේ දැන් අපේ පාරම්පරික නැටුමේ තියෙන්නේ බොහොම සීමිත අංග චලන කීපයක්. බොහොම සීමා සහිතයි. දැන් ඕනම කෙනෙක් මේකේ ප්‍රබුද්ධ නොවන කෙනෙක් දැක්කනම් හිතන්නේ මේ මූලික අංග චලන ටිකේ අපි මොනවද කරන්නේ? මේක බොහොම ප්‍රාථමික නර්තනයක් කියලා හිතන්න තිබුණා. නමුත් බොහොම අර ඉසිවර දැසක් තිබුණු නිසා චිත්‍රසේනයන්ට එතුමාට මේ සීමිත අංග චලන නර්තන විඤ්ඤාසය තුල එතුමා දැක්කේ
मेतन मट कर देवती मे मूलिक शास्त्रीय पदनम गुत मे मत मट लघू निर्माण करवकाश आतीमा मे सीमित नर्तन विन्यास सह पद टीक दखे युमाट मे मत को पुलवां कुछर विशाल मंदिर अद्कमा युमा तेवर मिन्न मेदन तम युमाट देशीय नर्तन कला वटनाक तेरुणे एन सा तम उपेक बगे युमा अरे पारंपरिक नर्तन कुलेक नोयपद कोलंबन इंग्लिश अध्यापने लबला लॉरेंस विद्यालय ये अध्यापने तेक युमा प्रबुद्धे कुना अपे देशीय नर्तन कलाव पदनम करगेन अपट लुकु गमन कर्ण पुलवांकेल मेन सातम युमा गमट गिहिल गुरुनासेलागे दीपा नमदला ये गुरुगौरव सहस्र गौरव मे सियालैतु युमा गमे रेंदिला मे नर्तने हदैरुए ये पारंपरिक नर्तने अत्यतम ये कुलपरंपरा व्यय हितुआ अपे परंपरा भी नोने के निकट आई आप मे गुरु मे मे आपे शास्त्रीय दे अतम गुरु मुष्टि तबागन तम यवाकट गोलबाल धर्वंट पवादी मुकद धर्वंट ते काले मे शास्त्रीय अपे गमी नर्तने वटनाक तेरुण्य मुकद मुल समाज में एक गौरवक अन्या गुरुनाला यातकर्म एक्ट तुवेल पले दी लभन गौरव युमा जीवित लभुन्या युमा गुहम पल्ले तनक हिटी इध मेनिसा ये कुलपरंपरा नर्तने हदरुने ये आय हुंकदेने कोलमटगिया लिपिकार कमक्रांड हेमनता आंडे सुलू रस्ता वक्रांड गमीन संक्रमेवना नगर एट ऊंगित एक तमय्य राजधानी के इतने तमय्य मे मे वस्तु भोग मुदल हदल तीन लेकिन सा ये गोल्लो ये दरुत एक आता है मुनि नमूत मे नागरिक पलंती पदीच्छ ये कुलपरंपरा नोवन चित्रसेन्यान मे गमे तेन हर पद्धति सारधर्म पद्धति मे नर्तने तीन वटनाक एक निशातम युमा गिहिल्ला ये गुरुगौरव न्युत मे शिल्पशास्त्र हदरला हदारला पहदरट नटुम उडरट नटुम वगेम सबरगम नटु ये सांप्रदायिक नर्तने मेनवीन प्रगुण कर युमा लुक अपेक्षा वक्तिगुना अभिलाष वक्तिगुना मेरटे नर्तन कलावे अभिवृद्धि पिंस मट लुक मेहवर तीन पहदीलोम चित्रसेन दक्म वटिबुने देशीय ऊर्वट एक हम मुहतकम अवश्य तव किन परगति वेला विदेश मे बिम रोपनेकरण वट पड़ा अभी रोपनेकरण लधुव अपट अश्वन्ना क्लिस निलागत हकी बहोदे मे महापुलवे वेलिमीन तिबिन एनम एक जीवे दुमा पिली बंधव यलित स्मरणे कुमा जीवित कथा सखविन्दने कुमा दख्म कोई तर विचित्र कोई तरह पिरीदीन कारण अपने पसाखना एन सा अभी मे कथा भातुले अतीत मतख्यान सहाय समाज विद्यात्मक कारण पिली बंधव अनावरण तवदुरट चित्रसेन यनु खबराकार दवंत पौरशक्त यन वग ओबट वडात होंदीन तहवरकोट दीम सदा अभी अभी वरसटहने फलमु अंगे हटियट ओबट इदिरिपत्किरन्न सुद्दनावेन चित्रसेनयन कुडा अवधिये सिट एतुमागे जीविते विविध संधिस्थान वलदी एकतु करन लदुव अपसतु मेवन विट ऐति छायारूप पेलक ए छायारूप पेल तुर अपे कथानायकयाव हंदुनागन्न ओबट लबेन अवस्थाव मे Thank you.
රයිබන්වත දැන් චිත්‍රසේනයන් පුරා දශකයක් උග්‍ර නෘත්‍ය අභ්‍යාසයක නිරත වෙනවා ඉන්දියාවට ගිහිල්ලා දැන් මෙතනදී එහිදී ගුරුවරුන්ගෙන් ලැබුණු අභ්‍යාස නැතිනම් මේ ගුරුවරුත් එක්කලා ලැබපු අත්දැකීම් සියල්ලත් එක එතුමා අනාගතයේදී ලංකාවේ කොයි වගේ පුද්ගල චරිතයක් වෙනවද කියලා එහිදී එතුමාගේ ගුරුවරු අනාවැකි පළ කරනවා. මොකද ඒ තරම් දක්ෂයෙක් හැටියට තමයි එතුමා එහිදී අධ්‍යාපනයේ හදාරන්නේ. ඔය ගෙවුණු අවුරුදු 10 ඉන්දියාවේ එතුමාගේ ජීවිතේ හැරුම් ලක්ෂයක් බවට පත් වෙන්නේ කොයි විදිහටද? දැන් 1939 දේශීය නැටුම් ගැන විශ්වන්දට පස්සේ මට මතක හැටියට එම වර්ෂයේම එතුමා ඉන්දියාවට යනවා. චන්ද්‍රලේඛා මැතිණිය ඒ කාන්තා නර්තන ශිල්පිය එතුමිය ඒ දෙපළ එකට ඉන්දියාවේ ගිහිල්ලා ගුරු ගෝපිනාත් නම් මේ ශ්‍රේෂ්ඨ කතකලි නර්තන ශිල්පියාගේ ශ්‍රී චිත්‍රෝදය නෘත්‍ය කලාලයම් කියන ආයතනයේ කතකලි නැටුම් හදාරනවා දිගු කලක්. එතුමා ශිල්පය භාරතීය නර්තන ශිල්පය ඉගෙන ගන්න ප්‍රධාන ආයතන තුනක් තියෙනවා. එකක් තමයි ගුරු ගෝපිනාත්ගේ ඒ චිත්‍රෝදය කලාලය. දෙවන්න කතකලි නැටුම් සඳහාම තියෙන ප්‍රධාන ආයතනයක් කේරළ කලා මණ්ඩලම්. තුන්වන්න ප්‍රකට ශාන්තිනිකේතනයේ තාගෝරුතුමාගේ කලා ආශ්‍රමය. එතකොට ගුරු ගෝපිනාත් තුමාගෙන් ශිල්ප හදාරනවා එතුමා එක්තරා විදිහක කතකලි නර්තන දැන් ගෝපිනාත් ගුරුතුමා ශාස්ත්‍රීය කතකලි නර්තනය අරගෙන ඒකේ යම් දිගුවක් හෝ නවීකරණයක් කරලා ඒක වේදිකාවට සුදුසු කලාවක් බවට පත් කරන කෙනෙක්. චිත්‍රසේනයන්ට මුලින්ම මෙන්න මේ ලක්ෂණය හඳුනා ගන්නට ලැබෙනවා ගුරු ගෝපිනාත් යටතේ. ඊළඟට කේරළ කලා මණ්ඩලම් ආයතනය තුළ එතුමා ශාස්ත්‍රීය කතකලි නර්තනය ඒ අයුරින්ම සාම්ප්‍රදායික අයුරින් ඉගෙන ගන්නවා. එනකට 1944 වෙනකොට ශාන්තිනිකේතනයට ගිහිල්ලා භාරතීය කලාවේ තියෙන සියලු අංගයන් විශේෂයෙන්ම නර්තනය ඊළඟට තාගෝරුතුමාගේ දර්ශනය කලාව පිළිබඳ දැක්ම විශේෂයෙන්ම තාගෝරුතුමාගේ නෘත්‍ය නාටක කලාව සංගීතය රබීන්ද්‍ර නෘත්‍ය රබීන්ද්‍ර සංගීත මේවා සියල්ල පිළිබඳ බොහොම ලොකු අපසරියක තියෙන විශාල සුවිශාල අධ්‍යාපනයක් එතුමා ලබනවා මේ අවුරුදු 10ක කාල සීමාව තුළ. එතකොට මෙන්න මෙහෙම පොහොසත් පසුබිමක් එක්ක භාරතීය නර්තනයේ තියෙන අභිනය වැනි දේවල් ප්‍රකාශනයේ සඳහා භාවිත වෙන අභිනය වාගේ දේවල් විශේෂයෙන් ඉගෙන ගන්නවා. රංග වස්ත්‍ර පිළිබඳව මේකප් විශේෂයෙන්ම සංගීතයේ මේ ඔක්කොමත් එක්කලා ඒකේ වැදගත්ම දේ තමයි චිත්‍රසේනයන් මේ එකක්වත් එහෙම් මෙහෙම් අතපත ගාලා නෙමෙයි ගුරු ගෝපිනාත් ළඟ අවුරුදු ගණනාවක් කතකලි නැටුම් ශිල්පයේ ගැඹුරින් ඉගෙනගෙන එතුමා විශිෂ්ට ශිල්පියෙකු බවට පත් වෙනවා. පළමුවෙන්ම ඒ පිළිබඳව තමයි ඔබ සඳහන් කර අනාවැකිය ගුරු ගෝපිනාත් තුමා සඳහන් කරන්නේ එදා එතුමා තරුණ වියේ ඉඳද්දී ඔහු විතා ඉක්මනින්ම ශ්‍රේෂ්ඨ නර්තන ශිල්පියෙකු වනු ඇත. එමෙන්ම නර්තන කලාව තුළ ඔහු හට සමකල හැක්කෙක් ඇති නොවනු ඇත කියලා අනාවැකියක් ගුරු ගෝපිනාත් එදා ප්‍රකාශ කරනවා. ඉතින් ඒ සියල්ල ඔස්සේ මං හිතන්නේ ඒ අනාවැකිය ඒ විදිහටම හරි ගියා පසු කාලේ. පැහැදිලිවම දැන් අපි මේ කතා කරමින් ඉන්නේ සාර්ථකත්වයේ ගමන් මාර්ගයේ. දැන් තිලකරත් මහත්මයා දැන් අපි ගත්තාම චිත්‍රසේනයන් ලංකාව ඇතුලේ දේශීය නර්තනය ඉතාම හොඳින් අතුරු සිදුරු නැතුව සම්පූර්ණ වශයෙන්ම නිවැරදි වාද්‍යනය කරනවා. හොඳ ගුරුවරු එතුමාට මුණ ගැහෙනවා. ඉන්දියාවට ගිහිලා අවුරුදු 10ක් මේ වර්ෂ 10 ඇතුළතදී එහින් ලබාගත හැකි අධ්‍යාපනයේ නිවැරදිව තුම ලබා ගන්නවා. නමුත් අවාසනාවකට වගේ ලංකාවට එනකොට ලංකාවේ පැවති ජන සමාජ ක්‍රමය මේ තරම් අධ්‍යාපනයක් ලැබපු කෙනෙකුට වටිනාකමක් දෙන්න පුළුවන් සමාජ ක්‍රමයක්ද කියලා අපිට ඒ කාලේ විමසනකොට දකින්න ලැබෙනවා. මට මතකයි චිත්‍රසේනයන් පිළිබඳව ඔබතුමා ලිපියක් ලියපු තැනකදී සඳහන් කළ තිබුණා ඉන්දියාව ඉදන් ආපු චිත්‍රසේනයන්ට තිබුණේ විකල්ප තුනයි. එකක් සම්ප්‍රදාය ගරු කරන එක අනිත් එක සම්ප්‍රදාය පසෙකට වීසි කරලා නවමානයකට යන එක. එහෙම නැතිනම් තුන්වෙනුව සම්ප්‍රදාය ගරු කරන
නව නිර්මාණ ක්‍රමයක් තෝරගන්න එක කියලා. මම කැමති ඒ කාරණය එදා පැවති සමාජ ක්‍රමයක් එක්ක ඔබතුමා කොයි විදිහට විශ්ලේෂණය කරන්න කියලා දැනගන්න. ඔබතුමා ಭಾರತයට යන්නේ මෙහි පාරම්පරික කලාව ඉගෙන ගන්නෙත් යටත් විජිත සමයේ. ಭಾರತයට යන්නෙත් යටත් විජිත අවධියෙමයි. එතුමාට ශ්‍රී ලංකාවට ආපහු එන්න සිද්ධ වෙන්නෙත් යටත් විජිත අවධියෙමයි. එතුමාගේ එතුමා පාරම්පරික නර්තන කලාව ඉගෙන ගන්න කොටත් මහා බාතක ගල්පර රාශියක් තිබුණා. එතුමා වෙස්සඳුම ඇඳගෙන කුරුණෑගල මාතලේ කළුතර රඟ දක්වනකොට ප්‍රේක්ෂකාගාරෙන් හූ කිව්වා. ඒක ප්‍රතික්ෂේප කරා. එතුමා ඉන්දියානු කොස්තියුම් එක ඉන්දියානු ඇඳුම් මායිත්මින් සරසිලා රංග භූමියට ආපුවාම එතුමාට එක්තරා විදිහක පිළිගැනීමක් ලැබුණා. එතුමා මේකෙන් කල්පනා කරන්න ඇති මම හිතන්නේ හුඟක්. දැන් මේ රයිබන්දු මහත්මයා කිව්වා එතුමා දේශීය නර්තන කලාව ප්‍රගුණ කළා. සම්පූර්ණයෙන්ම ඉගෙන ගත්තා. නර්තන කලා ප්‍රකාර තුනම අවසානයේදී ඉගෙන ගත්තා. ಭಾರತයට ගිහිල්ලා කතකලි ಭರತ මේ සියලුම නාට්‍ය ප්‍රකාර පරතරයටම ඉගෙන ගත්තා. එතුමා එක්තරා විදිහක පරිසමාප්තවාදී perfectionist කෙනෙක්. එතුමා යන්තම් අතගා අතපත ගාලා කිසිම දෙයක් අවසන් කරන්නේ නැහැ. එතුමාගේ කලාකෘතියක් කරන් බැලුවොත් ඒක පේනවා. එතුමා සෑම ශිල්පියෙකුගෙන්ම සහභාගී වන සියලු දෙනාගෙන්ම අපේක්ෂා කරේ ඉතාම පරිසමාප්ත ක්‍රියාවලියක්. රංග දැක්වුවත් ඇඳුම් මායිත්තම් හැදුවත් රංග භූමිය නිර්මාණය කරත් රංග වස්ත්‍ර හැදුවත් රංග භූමිය අලංකරණ හැදුවත් මේවා පරිසමාප්ත විදිහට තියෙනවනේ. එතුමාගෙන් මම හිතන්නේ වර්තමාන පරපුරට ඉගෙන ගන්න තියෙන ලොකුම ආදර්ශය තමයි යමක් කරනකොට අර අපේ පැරාණේ වජිරඥාන හාමුදුරු කිව්වා වගේ කරතොත් කරපං හරියට බැරි නම් ඵලයන් අහකට කියලා බෞද්ධ ළමයා පොතක මට මතකයි ලියලා තියෙන ওই කවිපද දෙක පැලෑනේ වජිරඥාන හාමුදුරු චිත්තසේනයන් කිතිබුණෙත් ඔන්න ඕක තමයි කරතොත් කරපං හරියට බැරි නම් ඵලයන් අහකට කියන මේ ආඥාව නියෝගය තමයි මට හිතෙන්නේ එතුමාගේ සමස්ත ක්‍රියාවලිය තුල තිබුණේ මේ නිසා මොන තරම් මහා බාධක ගල්ප රාවත් එතුමා ගමන ගියා එතුමා තෝරගත්තේ ඉතාම ප්‍රබුද්ධ දැක්ම එතුමා ಭಾರತයෙන් එනකොට එතුමාට ඉතාම පැහැදිලි නිවැරදි නර්තන කලාව පිළිබඳ දැක්මක් අරගෙන තමයි යන්නේ ඊට ලොකු මා ආభాසය ලැබුණේ මහා කවි රවින්ද්‍රනාත් ටාගෝර්තුමාගේ එතුමා ලංකාවට ඇවිල්ලා උදේශංකර් සාප්මෝචන් පෙන්නන වෙලාවේ ඒක දැකලත් කිසියම් ආවේශයක් වශීකృత වීමක් එතුමාගේ තිබුණා ටාගෝර්තුමා ලංකාවේ උඩරට නැටුම ගැන ලියපු කවිපන්තියක් සමහර විට ඒකත් චිත්තසේනයන්ට උත්තේජනයක් වෙන්න ඇති අපේ උඩරට නැටුම මේ ಭಾರತයේ මහා නර්තන සම්ප්‍රදායයක් තියෙන රටක මහා කවියෙක් අපේ උඩරට නැටුම ගැන කවිපන්තියක් ලියුවාම සමහර විට ඒකත් උත්තේජනයක් සපයන්නේ නැති අපේ නැටුමට මේ තරම් මහා කවියෙක්ගෙත් මේ තරම් ඉහළ උච්ච ස්ථානයක් ලැබෙනවයි කියන එක. ඉතින් මේ සියලු ආభాසයත් එක්ක එතුමා ලංකාවට එන්නේ අපේ සාම්ප්‍රදායික නර්තන කලාවක් කලාවෙන් පමණක් කළ හැකි දෙයක් නැහැ. ಭಾರತೀಯ නර්තන කලාව ප්‍රගුණ කළ ආවත් ඒකෙන් පමණක් අපේ ප්‍රබුද්ධ ප්‍රේක්ෂකාගාරය පිනවන්න බෑ. මේ නිසා මේ නර්තන ප්‍රකාර දෙක පමණක් නෙවෙයි විශ්වීය නර්තන කලාවෙනුත් අපි යම් දෙයක් අරගෙන අපට ආවේනික අපේ අනන්‍යතාව තියෙන අපේ හැඳුනුම්පත තියෙන මුද්‍රා නාට්‍ය කලාවක් බිහි කිරීමේ අභිලාෂයෙන් තමයි එතුමා ශ්‍රී ලංකාවට එන්නේ. එතෙන් සිට තමයි එතුමා පටන් ගන්නෙ එතුමාගේ මේ නර්තන මුද්‍රා නාට්‍ය කලා චාරිකාව. දැන් චිත්‍රසේනයන්ගේ කුඩා අවධියේ සිට එතුමාගේ අවසානයේ තෙක්ම නිවැරදිව නිරීක්ෂණය කරනට අපට තහවුරු වන ප්‍රධානම කාරණයක් මම හිතනවා මම පෞද්ගලිකව මේ වඩාත් හොඳින් මා තහවුරු කරගත කාරණේ සහ එතුමා වැසුරු කරන ඔබ සීලමු දෙන ඒ කාරණෙත් එක්ක එකඟ වෙවි.
හැම මොහොතකම ගවේෂණයක් කරනවා හැම මොහොතකම පර්යේෂණ කෘතියක් වගේ නිර්මාණයක් තමයි එළියට එන්නේ එතුමාගේ හැම නිර්මාණයකම සහ එතුමාගේ ජීවිත කතාව අධ්‍යයනය කරන කොටත් එතුමා ඒ වෙනුවෙන් කොච්චර මහන්සි වෙලා තියෙනවද කියන කාරණේ පේනවා අපි සූදානම් වෙන්නේ අපේ වැඩසටහනට තවත් විශේෂාංගයක් එකතු කරගන්න එයත් නිර්මාණාත්මක ගත්තාම මේ නිර්මාණාත්මක ප්‍රතිගණින් ගත්තාමත් ගවේෂණාත්මකයි සහය නිර්මාණයේ විශිෂ්ටත්වය පිළිබඳව කතා කරනකොට අපිට ඒ අධ්‍යයනය කරන්න තරම් කාරණා සැඟ වෙලා තිබෙනවා රවිබඳු මහත්ම 1961 වර්ෂයේ දිනවරදීවත් කරදිය 61 අපි සූදානම් වෙන්නේ 1961 බිහි වූ කරදිය නිර්මාණයේ රූප පෙළක් ඔබට ඉදිරිපත් කරන්න ඔයියා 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 දෙනා මේක කරගෙන යන එක තමයි මගේ ලොකුම කැමැත්ත. අපි දෙන්න ආවේ first man and woman කියලා. ඊට පස්සේ ඉතින් මම හුඟක් කල් ඉතින් ඉගෙන ගත්තා චිත්තසේන ළඟ. ඉස්කෝලේකට ගිහිල්ලා හංසය දිහා බලලා ඒගොල්ලන්ගේ ඔක්කොම තියෙන ඉරියව් ඔහොම කරනේ ඔක්කොම කෙරුවා ඒව දිහා බලලා ඒ කාලේ ඉතින් මුද්‍රා නාට්‍යවත් තිබුණේ නැහනේ ඉතින් මුද්‍රා නාට්‍ය කියලා වෙන ජාතිය දර්ශනවත් තිබුණේ නැහැ ඉතින් අපි තමයි ඉස්සෙල්ලාම ওই පිටර කලාතුලට ලංකාවේ පිට නුවර මාතර ජාපනයටත් ගියා. ඉතින් ඒ වගේ හැම තැනකම අපි දර්ශන ගිහිල්ලා පෙන්වුවා. එතුමාගේ ජීවිත කතාවේ ආදරණීයම තැනකට අපි දැන් එන්නේ. එතුමා ආචාර්යවරයෙක් හැටියට එතුමා බිහි කරපු ගෝලයක් හැටියටත් අපිට එතුමියව හඳුන්වා දෙන්න පුළුවන් බැරි කමක් නැහනේ. අදිමදි කරලා චිත්‍රසේනයන් ළඟ අධ්‍යාපනය ලබාගෙන නර්තනය හදාරන්න ආවත් ජීවිතයේ කිසිම දවසක අත් නොහැරන බැඳීමකින් නේද ණයකට එකතු වෙනවා. මේ බැඳීම තමයි පසුකාලීනව නර්තන ක්ෂේත්‍රයේ වෘත්තීය නර්තන ක්ෂේත්‍රයක් තුලවන ස්ථාවරත්වයේ ගොඩනගා ගන්න එක පැත්තකින් හේතු වෙන්නේ. වජිරා මැතිනිය චිත්‍රසේනයන්ගේ ජීවිතයට පැමිණීම සහ ඒ ඔස්සේ චිත්‍රසේනයන්ගේ ජීවිතයේද ආලෝකමත් වීම. මම කැමති මේ සොඳුරු හමුව පිළිබඳව ඔබ කතා කරනවා නම්. දැන් අම්මා ඇත්තටම ඉස්සල්ලාම මේ තාත්තා නටනවා දැකලා තියෙනවා කළුතර අම්මා කළුතර ජීවිතලේ හිටියේ කාලේ කළුතර මේ නගර ශාලාවේ මම හිතන්නේ සම්දර්ශනයකට තාත්තයි චන්ද්‍රලේකයි ඇවිල්ලා තිනවා තාත් මේ අම්මගේ අම්මා හරි මේ නැටුමට බොහොම මේ කැමති කෙනෙක්. ඉතින් අම්මා අරගෙන ගෙනහිල්ලා තියෙනවා. මොකද අම්මා ඉස්කෝලේ ඉන්නකොටත් නැටුම් එහෙම කරනවලු. ඒ තාත්තව දැකින් ඉස්සල්ලා. ඉතින් මේ සම්දර්ශනේ බලන්න ගියාම තාත් අම්මා මේ බොහොම තාත්තව දැකලා අය කියන චන්ද්‍රලේඛ හරි ලස්සන නැටුම් ශිල්පිනියක්. ඒ වගේ තාත්තගේ තාත්තා මං හිතන්නේ ඒ නටලා තියෙන්නේ නටරාජ්. තාත්තා නටලා තියෙන්නේ ඔය ගින්දර වලල්ලක් මැද්දේ නටන මොකක්ද මොහොම තාත්තගේ මේ පෞෂ්‍ය එහෙම දැකලා ඔව් ගාම්භීර නර්තනය දැකලා එයා ඉතින් හරි කැමති වෙලා එතකොට තාත්
अम्मा तम आची तम एम मे ऊमनावतिबुने ताते मे अम्मट नट उगा इट पास कलुतर गेदरट मे पंति अकरा तात आराधना के लिए तात मे इट पास पंति पटांगलू कलुतर कलुतर अम्म इन गेदर थिंक अम्मा थिंक मे अम्म इच्छर नटमट हेम ते आची तरंग अलम तिबिलना अम्म के अम्म तम गुडाक में अलम तिबिलती अम्म नट शिलिणी अकर तात इंगे दिन तात हर भूम सर गुरुवर थिंक वेडी कैमर तक दखलने ये उनाट अम्म गिणगण आनकोट तात ये सर करें तेरू अरगन इट पास सहन काल गिणगण इट पास तात एक दास नमस्य हतली सत्र चित्रसेन कलायत ने पटांगन कोलुपीट इन कोलुपीटी निम इला पंखन वन तनक पटांगन कोलुपीट गेदरटे अन्न अम्मटे यान वेनवा मुखद अम्मे अका अखत् इंदीन तात की गेदर बोर्ड तम या मे वेन वैद्य मे अध्यापने कर हिट पेन इतनी दैंग अम्मा मे टू इनगान कलुतर कोलुपीट अनेक अनेक कमार इट पास दैंग पाउल दे बहुम मे सुहदावे कतिवेलो तात के पाउल अम्म के पाउल इट पास अम्मा कोलुपीटे गेदर इगनगा ये तम ई थिंक गुडाकना तात तेरे अति अम्म सहन दक्ष मे गोले ई थिंक तात अम्म की पों के लाट मे भूम सरट कैगाहनो गहनो अर्हमें ये उन्नाट अम्म तेरूंगलू अये हेम तात सर की तात उमना तिबुने हेमतीसम करना वेडे हर विधिट करान थिंक ये विधिट अम्मा थिंक तात नटून हिम गिहल इट पास कसाद बेंदल इट पास अभी उखम अति अभी उखम लेनाट पास अभी थिंक अम्मा तात की मे अभी विनम अम्मा तात अम्मा गिदर के जीवत्नी नह अभी हदने को पिटे चित्रसेन कलायतने अभी अरे गेदर पुट मेसवा अभी तोये अदूना मेक थिंग उदय हेन का दकी ओकता तात अम्मा को नटनो एक पुहन करनो नटू एम निर्माण करनो एम लंका वेपीट सचारे अच्छे अभी अदूने वे अम्मा तात इतर अभी गेन थिंग एम अभी इन वाद बोनवाद मुकुत ये वे कल्पना कर संपूर्ण एगुलांगे जीविते म कैपकेरुए कलावट ते अम ओको तमाय अपित देखे इते तात्तटे उमना तिबुने मेवागे थैनक सैम मे क्या ने तात्तगे तात्तटे कैमती विधिहट चित्रसेने कलायतने तब गुडार्यक मे कलाकारुए एविल्ला एकतुएला अप मामा अत्तरे विपदिच्छ दावसिंदला म देखे देया तमाय नेटुम गैयुम नाट्य नाट्य शिल्पी वैविल पुहनवा मुलू एलावेम उदय हेन्दन काम खलाव तम दी मम्म ममत मेकट गी एक हिंदी हितना अपीट खव तात अम्मा कवदावत मे तात कवदावत क्यों उल्लो नट वेन्नोने हरमी अपी इबेट मुखद ममत दुल विन दुख मे मे वेन निर्माण करण हेब यदना इकट वेडकरणुना लोकू सांडू दबर हेमती तात की किसीम देगट अम्म इकंगने अम्म की किसीम देगट तात इकंगने मम हेमती हितुए मेवागे शब्दांत निर्माण अति उने एक निसाई के ये पशु भी बाले फैम कोई विधि रे तो निर्माण करने ये अरे या कि ने का मम्मा वो एक हरी के ने क्यों बने अम्मा है मती से मम निर्माण करने दे माटा निर्माण करने कोट एक सारे में सीन ने का कर ला निर्माण ही कर तातर पे ना तातर गतर का हरी ना है कि ना
ඊට පස්සේ මට ඒ අම්මා ආයි ඒක වෙනස් කරනවා. ඒ වගේ මාව නටෝලා නටෝලා පංගව කළාට මට හිතෙනවා නිකන් මාව අර මස් අඹරන මේකේ දාලා කරකෝල තියනවා වගේ. එච්චරට ඒක ගල ඊට පස්සේ අන්තිමට තාත්තගේ කැමැත්ත එන කම්ම අර සීන් එකම සීන් එක කරන්නේ. ඒ තරම් අභ්‍යාසයක් ඒ තරම් අර හොඳම දේ එලියට එන්න නම් කොච්චර මහන්සි වෙනවද දැන් තිලකරත් මන් මට මෙහෙම කරන්න මතක් වෙනවා දැන් චිත්‍රසේන වජිරා කියන සුසංයෝගය වඩාත් හොඳ මිශ්‍රණයක් බවට පත් වෙන්න මේ හේතු සාධක බලපාන්න නැති කියලා අපිට හිතෙනවානේ පරිසරය පිළිබඳව කතා කරනකොට අපි නිවැරදිව හඳුනා ගත්තොත් වජිරා මහත්මිය නේද ලංකාවේ පළමුවන වෘත්තීය නර්තන ශිල්පිනිය බවට පත් වෙන්නේ මොකද නර්තන ශිල්පිනියන් ඇයට පෙරාතෝ කිහිප දෙනෙක් ඉඳලා තිබෙනවා වෘත්තීය නර්තන ශිල්පිනිය හැටියට අපිට එතුමිය හඳුනා දෙන්න පුළුවන් අතවසෙම්ම ඊට කලින් දෙන්නෙක් මේ කාන්තාවන් දෙදෙනෙක් රඟපාලා තියෙනවා රඟ දක්වලා තියෙනවා පෝලී පීරිස් එතුමාගේ දියණිය මීරියම් පීරිස් කියන කාන්තාවත් චන්ද්‍රලේඛාණු හැබැයි ඒ අය වෘත්තීය නිලයන් බවට පත් වෙලා හිටියේ නැහැ ඔවුන් අර පිරිමින් නදින පුරුෂ රංග වස්ත්‍ර ඇඳගෙන තමයි වෙස් නැටුම නැටුවේ. ඉතින් ඒක ගැළපීමක් උනේ නැහැ. දැන් මම මේකට එකතු කරන්න කැමති මේ උපේක කියපු ඉතාම ලස්සන තැනකට ආවා. මේ චිත්තසේන කලායතනය. මම හිතන්නේ නූතන කලා ඉතිහාසයේ නූතන කලා වංශ කතාවේ ප්‍රමුඛම කේන්ද්‍රස්ථානය අපි අරගෙන බැලුවොත් ඒ තමයි චිත්තසේන කලායතනය කොල්ලපිටිය පටන් ගත්ත. දැන් නූතන කලාවේ මුහුකුරාගිය පරිචයක් ලැබපු ඊට මෙහෙවරක් කරපු දායක වෙච්ච වැඩි දෙනෙකුගේ අර පැල තවාන වගේ තමයි චිත්තසේන කලායතනය. ඉන්දියාවට යන්න පෙරත් කලාකරුවන් හැඩ ගැහින්නේ එතන. ඉන්දියාවට ගිහිල්ලා එනකොටත් මුලින්ම පාය තබන්නේ මෙතෙන්ට. මේක එක්තරා විදිහක සුද්ධ භූමියක් වගේ. දැන් ආනන්ද සමරකෝන්, සුනිල් සාන්ත, එඩ්වින් සමරදිවාකර, අමරදේව, ලයනල් ලාල්ගම තව මතක් කරන්නේ මේ වගේ මම හිතන්නේ බොහෝ කලාකරුවන් රවිට මතක් වෙනවා ඇති. මේ වගේ මහා විශාල කලාකරුවන් ලැයිස්තුවක් අපිට කියන්න පුළුවන්. මේ අය හැදෙන්නේ ඇති දැඩි වෙන්නේ පෝෂණය වෙන්නේ නිර්මාණ කරන්නේ මේ චිත්තසේන කලායතනේ. මේක මං හිතන්නේ මේ හිතාමතා කරපු දෙයක් වෙන්න බෑ. මේක එක්තරා ප්‍රමුඛ කලා ගුරු ගෙදර වුණේ මේක. මෙතන තමයි කතා බහ කරේ, හැලැප්පීම් ඇති කරගත්තේ, වාද විවාද කරේ, චිත්‍රයන්දේ හැම ශිල්පියෙක්ම පෙර සංගීතඥයෝ, ගීත නිබන්ධකයෝ, ආර්.එල්. විමලධර්ම අපේ හින්දි ගීත තෝරපු මේ වගේ මහ විශාල ලොකු ලයිස්තුවක් තියෙනවා. මේ සියලු දෙනාම මම හිතන්නේ අන්‍යෝන්‍ය පෝෂණය වුණා. ඒ පෝෂණය වීමෙන් එතනින් එළියට ගිහිල්ලා මේ කලාවේ මහා වෘක්ෂ රාජෝ බවට පත් වුණා සෝමබන්දු මහත්මයා. ඉතින් මේ සියලුම කලාවට අයිති සියලුම අංගෝපාංග පෝෂණය වුණේ මෙතනින්. මේක මම හිතන්නේ අර ලංකාවේ ශාන්තිනිකේතනෙ කිව්වත් වැරද්දක් නැහැ. මොකද මේ කලාවේ යම් යම් සාකච්ඡා කරලා ප්‍රබුද්ධ වෙලා නිර්මාණකරණයට මේ එළියට බැස්සේ අර රඟබිමට බහිනවා වගේ පුහුණු වෙලා චිත්තසේන කලායතනෙ තමයි එළියට බැස්සේ. ඉතින් ඒ අය දීර්ඝ ගමනක් ගියා. පැහැදිලිවම. සමහර විට මේ මේ චිත්‍රසේන කලායතන නැත්තම් මේ ගුරු ගෙදරින් ඉක්මුණු බොහෝ දෙනා කරපු නිර්මාණ වෙන වෙනම අපි ගත්තොත් හරි පරිපූර්ණ නිර්මාණ. ඔය ඇත්තටම සිතාර තව එක වචනයක් එකතු කරන බහපු ප්‍රශ්නෙට දැන් අපේ තිබුණේ මේ පාරම්පරික නර්තනයේ තාණ්ඩව නර්තනයේනේ පිරිමින් නටන නැටුම් තමයි තිබුණේ. අපේ කාන්තාවන් රඟ දැක්කුවේ නැහැ, නැටුවේ නැහැ. අපට අකැප, අපිට නොගැලපෙන අපේ කාන්තාවන් අර ගෙට එකතු කරලා තිබ්බ මිසක් කලාවට ගිය කට්ටියක් නෙවෙයිනේ. නෘත්‍ය නාට්‍යවලත් මුලින්ම රඟපෑවේ පිරිමි කාන්තා චරිත. එතකොට මේ ලාස්‍ය නැටුම කියලා එකක් අපට තිබුණේ නැහැ. දැන් චිත්තසේනයන් තමයි ලාස්සනට කාන්තාවන්ට උචිත ඔවුන්ගේ ලාලිත්‍ය ලාවන්‍ය සියල්ල මතුවෙන ලාස්ස නැටුම හඳුන්වා දෙන්නේ එතුමා. එතකොට ඊට උචිත රංගවස්ත්‍රද ශාස්ත්‍රීය
रंग विन्यास मे सियाल मेहम बलुहाम चित्तसेन्यन तमाय अपे नूतन नर्तन कलावे अत्वसेन पिया मे चित्रसेन्यन पिलिबंदव वन एतुमान्गे जीवित कथावसा एतुमान्गे निर्माण करणे एतुमागे दक्म ऐतुले अपि बहुम सीमितव तमाय एतुमाव हंदुनागेन हिटिये नमुत मे कथाबह ऐतुले अपि समाजगत करन्न उत्साह करनवा अपि दुटु एतुमाट वडा एतुमागे कार्य साधने अति विशालय हरि पुलुल एय तमाय अद अपि सीपत्पु कर वडसटहन तर कथा करन्न सोदानम वेने हरि बंधु महात्मे अपि ईलंग इदिरिपत् किरीमट यन्न सोदानम वेने मन कैमति पूर्विकावक ओबतुमा सपेनवनम मे निर्माणे वेवे ईलंगट दकिन यन नर्तनयात कुरुट बंडार महात्म्या संधान करा लास्य नर्तने पिलिबंदव एतुमा एक उगान्वला एक इदिरिपत् कला केला अत्रम में नटुमे निरूपणे वेन्ने तांडव सह लास्य उडरट नटुमे तांडव सह लास्य अंग देख कोहोमद एकट एकहु करला रंग विन्यासयक तुलिन इदिरिपत् करन्न कियन एक मेक मे नृतांजलि कृति संधा यतुमान इदिरिपत् करपु एक नर्तनांगयक यदा यतुमे यतुमात् वजिरा मेंतिनियत् मेक इदिरिपत् कले अद ए परंपरावे चित्रसेन परपुरे अद इन्न नव तरुण शिल्पीन मेतन विशेषयक् तियेनवा मेके इता वेदगत् कारणयक् 1965 वजिरावन विनुवेन मगे पिया निर्माणय करपु ए अंदुम तमाय अद ताजी मे अवस्थावे मेतन पलंदिन्ने अपिट ए अतीत अति वटिनाकम मे इदिरिपत् किरीम हरहा देखगन्न अवस्थाव लैबेवी अपि नरबमु
හෙළ නර්තනයේ දවැන්ත යුගපුරුෂයෙක් වන චිත්‍රසේනයන් පිළිබඳවයි අද සීපත් පුකුරේ අපේ අවධානය. වරසරහනේ දෙවන අදියර ආරම්භ වන්නේ අපේ වේදිකාවේ පුංචි වෙනස් කිරීමක් එක්ක. අපි මේ දෙවන අදියරට ආරාධනා කරා චිත්‍රසේනයන්ගේ පළමු මිනිබිරිය. මේ සඳහන්වා දීමු නිවැරදියි 100%. මේ වරවිට චිත්‍රසේන කලායතනයේ කලා අධ්‍යක්ෂවරිය හැටියට ඉතා විශාල වගකීම් රැසක් ඉෂ්ට කරන මම හිතන්නේ මේ කලායතනයේ පවත්වාගෙන යාම නව නිර්මාණකරණය මේ සියලුම කටයුතු වලට දවැන්ත දායකත්වයක් ලබා දෙන හේෂ්මා විග්නුරාජා මහත්මිය සම්බන්ධ වෙනවා. ආයුබෝවන් බොහොම ආදරෙන් පිළිගන්න ඔබවත් වැඩසටහන වෙනුවෙන්. අපි එතුමියත් වැඩසටහනට එකතු කරගෙන ඉදිරියට මේ කාරණා පිළිබඳව කරුණ අනාවරණය කරන්නටයි උත්සාහ ගන්නේ. ආයුබෝවන් මහත්මිය දැන් අපිට චිත්‍රසේනයන්ගේ නමත් එක්කම බොහෝ දෙනෙකුට අපේ රටේ සිහිපත් වෙන ප්‍රථම කාරණය තමයි මුද්‍රා නාට්‍ය කියලා කියන්නේ. මුද්‍රා නාට්‍ය ලංකාවට පළමු වරට අපේ මාරකට හඳුන්වා දෙලා මේ වෙනස් කලා මාධ්‍ය තුල ජීවිතේ බොහෝ දේවල් විඳින්න පුළුවන් අවස්ථා උදා කළ දෙන්නේ චිත්‍රසේනයන්. එතකොට මේ කාර්යයේදී ප්‍රෝග්‍රෑම් මෙහෙවර ඉෂ්ට කරන්නේ එතුමා. දේශීය නර්තන සම්ප්‍රදායේ නැති නවනලු රසයන් මේ නිර්මාණකරණයට එකතු කරලා අලුත්ම ආකාරයේ නිර්මාණ මාධ්‍යයක් කලා මාධ්‍යයක් අපේ රටට හඳුන්වා දෙනවා. මේ හඳුන්වා දීමේ තිබුණු නාම මුහුණුවරත් එක්ක එතුමාගේ මුද්‍රා නාට්‍ය කලාවේ තිබුණු විශේෂත්වය පිළිබඳව අපි කොයි විදිහෙද පැහැදිලි කරන්නේ? ඔව් සිතාරා දැන් පොදු හැඳින්වීම තමයි චිත්‍රසේනයන් ලාංකේය මුද්‍රා නාට්‍ය කලාවේ පියා. පියා. චිත්‍රසේනයන් තමයි ලාංකේය නර්තනය හුදු කලාවක් නැත්නම් ශිල්පයක් කියන තැනින් ඔබට ගිය ඒ తත්වය අතික්‍රමණය කරපු ප්‍රබල භාෂාවක් කියලා හඳුනාගත්තු කලාකරුවා. මං හිතන්නේ ඒ දැක්මම තමයි එතුමාට මුල් වෙන්නේ පසු කාලීනව දීර්ඝ කාලීන පරිශ්‍රණයන් මගින් කරදිය වැනි විශිෂ්ට නිර්මාණ පරමාදර්ශී නිර්මාණ බිහි කරන්නට දැන් කරදියට පෙර එතුමා 1944 ඉඳන් මේ මුද්‍රා නාට්‍ය කලාව සඳහා විවිධ පරිශන කරන්නේ 44 විදුර මුද්‍රා නාට්‍ය 49 නැත්නම් 50 නලදමයන්ති මුද්‍රා නාට්‍ය මුල් කෘතිය 52 චණ්ඩාලිකා මුද්‍රා නාට්‍ය ඒ අතරතුර කෙටි මුද්‍රා නාට්‍ය ඛණ්ඩ රාවණ 47-8 වගේ මේ වගේ මුද්‍රා නාට්‍ය ගණනාවක් ඔස්සේ විවිධ පරිශන කරනවා එතුමා නර්තනය කියන එක ප්‍රකාශන භාෂාවක් හැටියට උපයෝගී කොටගෙන නර්තනය මගින් කතන්දරයක් අදහස් තේමාවක් විකාශනය කරන්නේ කොහොමද කියන එක පිළිබඳව මේ දීර්ඝ කාලීන පරිශන ඔස්සේ තමයි 1961 කරදිය මුද්‍රා නාට්‍ය තුලින් එතුමා ශ්‍රී ලංකාවට එක්තරා විදිහක ලාංකේය මුද්‍රා නාට්‍යයේ පදනම සහ ස්වරූපය නැත්තම් පැහැදිලි ලාංකේය මුද්‍රා නාට්‍ය ආකෘතියක් හඳුන්වා දෙන්නේ මම එහෙම කියන්නේ ඒක තුල ප්‍රමිතීන් පෙන්눔 කරනවා තේමාවක් මොන වගේ විය යුතුද මොන වගේ තේමාවක් දිගහරින්න පුළුවන්ද ඒ තුල සංගීත භාවිතය භාව ප්‍රකාශනයේ සඳහා සංගීතය කෙසේ විය යුතුද ආනුෂාංගික අංග වන රංග වස්ත්‍ර පසුතලය අංග රචනා ආලෝකය මේ සියල්ල කොහොමද මේ මේක ඇතුළට මෙහෙම කාවද්දන්නේ සහ ඒත් එක්ක මේ කතාවේ විකාශනය නාට්‍යමය අවස්ථා මතු කිරීම චරිත මතු කිරීම මේ ඔක්කොමත් එක්ක පරිපූර්ණ රංගයක් ලෙස අපේ දේශීය නර්තනයේ පදනම් කොටගෙන පූර්ණ රංගයක් මුද්‍රා නාට්‍යයක් කරන්නේ කොහොමද කියන එක පිළිබඳව පැහැදිලි ප්‍රමිතීන් පෙන්눔 කරන කෘතියක් හැටියට කරදිය බිහි කරන්නේ අර දීර්ඝ පරිශ්‍රණයක් ඔස්සේ ඊට පසු කාලීනව චිත්‍රසේනයන්ගේ අපි ඒකේ කේන්ද්‍රීය කෘති ගත්තොත් කරදිය නලදමයන්ති ශිවරංග කිංකිණි කෝලම ශිවරංගට පෙර කිංකිණි කෝලම මේ मुख्य कृति हतर ओस्से एकिनेकट वेनस आकृतीन हतरक मुद्रा नाट्य कलावे पहदिलिवम लांकेय अपे नर्तन पदनम अपे सांस्कृतिक पदनम आरक्षा करगानिमीन एतुलिन गोडनगुनु विविध आरान हतरकिन युत
දැන් කරදිය එක්තරා විදිහක මම මම දකින්නේ ඒක බොහොම නිවිච්ච එහෙත් නාට්‍යමය අවස්ථා තුලින් අපේ ධීවර ජනතාවගේ ජීවිතය පිළිබඳව බොහොම සානුකම්පිතව කතා කරන කෘතියක් හිටියට නලදමයන්ති කියන්නේ ಭಾರತೀಯ ඒ මිත්‍යා කතේ ඒ ඒ පුරාවෘතයේ මහාභාරතයේ අනුකතාවක් ඒක අරගෙන විවිධ අලංකාරෝක්තියින්ගෙන් යුක්තව ඉදිරිපත් කරන නිකන් ස්පෙක්ටකල් එකක් ෆැන්ටසි එකක් කිංකිණි කෝලමට එනකොට වෙනත්ම ආරක් ඊළඟට ශිවරංග තවත් අලුත් මාරක් මම හිතනවා හේෂ්මා කිංකිණි කෝලම ගැන අපිට කතා කරාවි දැන් මට හිතෙනවා ඔබතුමා අර ඉතාම අලංකාරව කිව්වනේ මේ පරිපූර්ණ රංගයක් මේ හැම නිර්මාණයක් තුළම දකින්න කියලා. ඒ පරිපූර්ණ රංගයක හිටපු පරිපූර්ණ ප්‍රතිභාපූර්ණ නර්තන ශිල්පී ශිල්පිනියන් තමයි අද මේ දස දිසාවේ තමන්ගේ නර්තන හැකියාවන් ප්‍රබල ප්‍රකාශනයන් කොටගෙන තිබෙන. මම හිතන්නේ ඔබතුමත් ඒ නිර්මාණවල දැවැන්ත භූමිකා නිරූපණය කරන්නට යදුණු අපි වර්තමානය තුළ හඳුනා ගන්න අති දක්ෂයෙක්. මට හිතෙනවා ඒ දක්ෂතාවයන් ඉස්මතු වෙන්න රයිබන්දු මහත්මයා ඒ නිර්මාණවලින් පුදුම සාධාරණයක් ශිල්පියාට ඉෂ්ට වෙනවා. ඒ ප්‍රකාශනයේ තිබෙන හරවත් බව සහ ගැඹුර පෙන්වන්න පුළුවන් අති දක්ෂයෙකුටම පමණයි. එතකොට එහෙම දක්ෂය මොහත් වෙන මේ නිර්මාණවල පුදුම ආලෝකයක් තිබෙනවා. අපි අර නල දමයන්ති නිර්මාණය වැඩිපුරම ස්මතු කර නිසා කරදිහි අත්දැකීම ප්‍රේක්ෂකයන්ට නරඹන අවස්ථාව ලබා දුණු නිසා නල දමයන්ති නිර්මාණෙහි රූප පෙළක් අපිට අද වැඩසටහනට එකතු කරගන්නට ලැබෙන අවස්ථාවයි මේ. මේ නිර්මාණ එකිනෙක තුළ තිබෙන විශේෂත්වයන් තුළින් අපේ චිත්‍රසේනයන්ගේ නිර්මාණ කෞශල්‍ය හඳුනා ගැනීමට තරම් ප්‍රමාණවත් සාධක සොයාගත හැකි. ඒක නිසා මේ අර අපි කලින් කෝගේ මේ හැම නිර්මාණයකම තිබෙනවා වෙනස්ම උණු පැතිකඩක්. අපි කතා කළ යුතු සහ අධ්‍යයනය කළ යුතු. මම මේ කාරණයත් එක්ක ඒෂ්ම මහත්මිය ඔබට හැරෙන්නේ කිංකිණි කොළඹ නිර්මාණය පිළිබඳව කතා කරන්න. මට හිතන්නේ සමාජය තුළ බහුලව කතාබහට ලක් නොවුණු නිර්මාණයක් වගේ මේ නිර්මාණය. දැන් චිත්‍රසේනයන්ගේ මුද්‍රා නාට්‍ය වංශයේ තුළ කිංකිණි කොළඹ කෘතිය වඩාත් විශේෂ වෙන්නේ මොන වගේ කාරණා නිසාද? ඇත්තටම සීයාට මුල කාලේ ඉඳලම එයාගේ ඒ නර්තන ජීවිතය තුළ කරන්න ඕන වුණ දේ එතන ඉෂ්ට වෙනවා. මොකද ඒ මුද්‍රා නාට්‍ය හරහා අපේ ශාස්ත්‍රීය කියන්නේ සම්ප්‍රදායික නැටුම් වල එන ශාස්ත්‍රීය නැටුම් හා ගැමි නැටුම් එතන පිළිමිඹු වෙනවා. එතකොට වෙස්මුණු පාවිච්චි කරනවා මේ වෙස්මුණු නැතුව චරිත එක්ක. සාමාන්‍යයෙන් අපි ඒවා කෝලං වලනේ දකින්නේ. ඉතින් ඒක
අලුත් නිර්මාණයක් හැටියට එතන ඒ කතාව තුල වෙන වෙන කැරක්ටර්ස්ලා එක්කෙනෙක් බෙස්මුණක් ඇඳගෙන නටනවා එක්කෙනෙක් නැතුව නටනවා ඉතින් ඒ විදිහට ඒ මුද්‍රා නාට්‍ය මං හිතන්නේ සීයාගේ තිබ්බ සිහිනය සැබෑ වෙන්නේ එතන සම්පූර්ණයෙන්ම දේශීය නර්තනයේ තියෙන සියලුම නර්තන ගායන බෙර වාදන අංග පුළුවන් තරම් ඒකේ දාලා මේ කරපු මුද්‍රා නාට්‍යයක් තමයි කිංකිණි කොළම ඒකේ බොර කකුල් කාරයෝ ඉන්නවා කස කාරයෝ ඉන්නවා කවි කළ කාරයෝ ඉන්නවා එතකොට නිලමෙලගේ ගෙදර සීන් එකේ වෙනමම දෙයක් පේනවා එතකොට ගුරු ගෙදර පෙන්නනවා ඉතින් හරිම කියන්නේ මේ ලාංකීය දෙයක් අපිට ඇඟට දැනෙනවා මේ මේ මුද්‍රා නාට්‍ය හරහා මං හිතන්නේ. ඒ කියන්නේ සම්පූර්ණම අපේකම මේ නිර්මාණය ඇතුලේ හැම තැනකම පැතිරිලා තිබෙනවා. ඒ කියන්නේ මේ නිර්මාණයේ දුටු සැනින් ලංකාවේ මේ බොහෝ තැන් අපිට ස්පර්ශ කරන්න පුළුවන්කම ලැබෙනවා. ඒතර සම්පූර්ණ නිර්මාණයක් ඇටියට තමයි කිංකිණි කොළඹ දකින්න ලැබෙන්නේ. අපි හිතුවා වැඩසටහන පොඩි කොටසක් එකතු කරලා. අපි මෙතෙක් වෙලා අපේ වැඩසටහන තුළ චිත්‍රසේනයන්ගේ කලාකෘති තුලින් ගොඩනැගෙන සමාජ විග්‍රහය පිළිබඳව යම් යම් විදිහට අදහස් මේ සභාවට අරගෙන ආවා. මම කැමති මේ පිළිබඳව මීට වඩා ටිකක් පෘතුල විදිහට අදහසක් තිලකරත්න කුරේට බණ්ඩාර මහත්මයාගෙන් ලබා ගන්න. දැන් තිලකරත්න මහත්මයා මේ චිත්‍රසේනයන්ගේ සම්පූර්ණ නිර්මාණ ප්‍රවාහය ගත්තහම මේක ඇතුලේ විටක අපිට අර ටිකක් හදවත කොනිත්තලා වගේ යම්කිසි පණිවිඩයක් සමාජගත කරන්න උත්සාහ දරන ස්වභාවයක් මේ නිර්මාණවල දකින්න ලැබෙනවා. මේ නිර්මාණවල තියෙන විඳීම ඇතුලේ මේ සමාජය තුළ යම් සංශෝධනයක් අවශ්‍ය නම් මේක සමාජයේ ශෝධනය කරන්න අවශ්‍ය නම් ඊට අදාළ දේකුත් මේ නිර්මාණ තුළ ගැවසෙනවා. මේක සමහර විට වර්තමාන සමහර නිර්මාණවල අපිට දකින්න නැති ලක්ෂණයක්. නමුත් එදා නිර්මාණවල පරිපූර්ණත්වය රැඳිලා තිබුණ මේ සමාජ විග්‍රහයන් එක. ඔබතුමා කොහොමද චිත්‍රසේනයන්ගේ නිර්මාණකරණය තුළ ඇති සමාජ විග්‍රහය පැහැදිලි කරන්නේ? ඔව් චිත්‍රසේන කරපු ප්‍රධාන දේ තමයි අර තොවිල්පලේ නැටුමේ යාතුකර්ණිතීච නැටුම අරගෙන ඇවිල්ලා ඒක හොඳ රසාස්වාදය ලැබිය හැකි නැටුමයි නර්තන නැටුමයි නාට්‍යයි dance and drama කියන විෂය දෙක මේක එකතු කරලා නූතන ප්‍රේක්ෂකයාට රස විඳිය හැකි වින්දනයක් ලැබිය හැකි මේ වර්තමාන සමාජය පිළිබිඹු කරන ප්‍රතිබිම්බනය කරන මුද්‍රානාට්‍ය කලාවක් බිහි කිරීම. දැන් එතුමාගේ නාට්‍යාවලිය අරන් බැලුවොත් මේ රවිබන්දු මහත්මයා කිව්වා වගේ ඒකේ විවිධ විචිත්‍ර අවස්ථා අපිට බලන්න පුළුවන්. මේ හැම එකක්ම එක්තරා විදිහක පරිවර්ෂණයක්. නල දමයන්ති, රාවණා, චණ්ඩාලිකා, කරදිය, කිංකිණි කොළඹ.
अतर मे उकोम चित्रसेनियान करे पहेदली दक्षमा कहतू है इतकोर दम मेकिंग किन्हीं कोलम ताजी क्यूवा वागे एक अमुतम विधि है पर्वेशन या द आपे गैमी खालावन तिबुनाने मेवे विविध आपे पोले गामे कामते वेललिए हम तनम आपे गैमी खालावन तिबुना द चित्रसेनियान त द ऐतमुन किया ने मै किन्हीं किन्हीं कोलम चित्रदेन चित्रसेनियान के विशिष्ट मनीर्माण है क्या? तो मम्मी हितना एक सुविशेषी मनीर्माण है क्या? मुकद्दर इतुमा तो वो न करे अपे जन खालावन सियालम एक खरलिया के तके नल्ला इता रसवत कातांदरे एक मार गयेन में सियाल वेदिकावटे गयेन तो मेके पैदावसम महानीलम के ने किन्नो नूतन खालावे परिचय कहते थरुण नाट्य वेदी कि जयगुरु के लिए उपुली के मे महानीलम के दियनिया कि मेकअल इतम लसन वर्तमान यदाट अदट हमदाटम गेलपेन कथांधर आगती प्रेम संबंध आगती एक विरुद्धवे महानीलम के नो अभय मेक जयगा तरमट ये गोलुंगे प्रेम मोरागन एन विद्यात मे कथा कि रसवाद कथा वै मेक अतुले अपे गेमे खालावन सियालम मे खरलिया उड़ा अपीट बल दाखिन्न पुल एक ताजी की हुए कलगेडी सेल्लम सावरांग उडराट नटुम पहादराट नटुम वेलेंदो वेलेंदियो रेदि रेदिका रेदिविकुन मिनीसु मे रिला नटुम मेवा हेम दयात्म मे वेदिका भी अप दाखिन मम हिता ने इतम विचित्र रंगण्यात्मे किंकिन कोलम किया दें जसया लिंचो मे हेमद कोला मे हेमद आत्म मे खरली माता अभी तो दाखिन्न पुला मेक ममहिता चित्रसेन के इताम विशिष्ट निर्माण सुविशेषी पर्वेशनात्मक निर्माण खटीरतम मन दाखिन्न मेक अतम वर्तमान समाज वर्तमान कला तरुण कलाकार मून दिन इरनम पीलिबंद कथापीर तपिट गन्न पुल इंसा मेक मम हितन वर्तमान परंपरा दखियेतु बलियेतु रसविंदु वगेम किसियां विदेक विश्लेषण कलयतु निर्माण खटीर मा दखी धन हेश महात्म्य मुलखाले तुल शांति कर्म वट पमना सीमा विलातिबुनो देश नर्तन संप्रदाया प्रसिद्ध वेदिकावट चित्रसेन नरगन हई यतन तिबुनु विशेषत्वेतमय एहि तिबुनु गौरवान्वित बावट ये संप्रदाय किसी हानिया नोवन वेदिट अलुत दृष्टिया अलुत मानया मे निर्माण खरलियट अरगन चित्रसेन मेक अपे हितन तर पहासुखार्तव्या नौ नाट ये तुलतिबिन विशिष्टत्वयतुलिन अपे देशीय नर्तनेट विशाल गौरव्या अत्पत्ल चित्रसेन हेक्यवलबिना ओब पशुकालीन मे कारणे अद्यने कोई विधिटद मे करुण वटहागा मे तत्व वटहागा गुड दिन पिलियारंती सीया मुद्रा नाट्य पिया नमूद अपे देशीय नर्तनीय वादनीय गायनीय तुलिन्म एक प्रसंगयाक संपूर्णेम पेन्नान पुलुआन खमक एतिकलेत वेदिकागत कलेत मे नृतांजलि कियन प्रसंगय हरहा एकदास नमस्य हट पाहे इतिं दैंग ए प्रसंगय इट पास्से एकदास नमस्य हत देखे नृतांजलि नवांजलि असु देखे नवोदारांग ए आकृतिय आयत अनुगमनीय करला ए वगे तव प्रदर्शनात भीकरा इति मंगिताने अदटात रविमामड कियन पुलवा मे ओय पासल पद्धति वल पवा ए आकृतिय तमाय देन अनुगमनीय करन्नी मे वैरायटी शो एकक कियलन नमुत सीया करपु काले एक अपे विशिष्टम मंगिताने शांति कर्म वलट गिहिल्ला एवल नटन होंदम शिल्पीन सोयागिन वेदिकावट गेनाल्ला अत्तटम एतन
वेदिकावट सकसानी इताम परिसम एकाक्तमाय खाले आडू करना एक यानी नाटन अंग वेदिकावट सुदुसु विधियट केटी करनवा नमुत अनित्य के तमाय अर एक पैत्ते की इन्हें प्रेक्षकागारे इन इसर क्या ने शांति कार्म वाले हम पैत्ते में इंदागी ना इतने एवागे देवाल पोड़क वेनास कर मिसाक सिया में ये आपे सांप्रदायिक नार्तनीय हम वेनास कर ला संपूर्ण एम एक अट अलूट मुहनु आरक देना ने में इतना करे एक ने सास्त्रे वेनास कराने में नमुते ये टापु क्रमवेदे पिलीवेला ओ आकार हरी थिंकोटे इसल सीया करप प्रोडक्शन एट में ए अंगवल नटाने ये शास्त्रीय प्रगुणम कलपु शिल्पीन अब दूना एंडल अदटत् अपे कंडा में हिम अभी काट नटन देने एव करन शिल्पीन इन ඉතින් ඒක ඒ ඒ ඒ හැම දෙයක් ගැනම හිතලා ඒ ඒ වේදිකාවට අවශ්‍ය විනය තමයි එතන ඇති කරන්නේ අපේ දේශීය සාම්ප්‍රදායික නැටුම් ශාස්ත්‍රීය නැටුම් උඩරට පහතරට සබරගමු ජන නැටුම් බෙර වාදන සහ ගායන ජන ගී මේවා කොහොමද එක වේදිකාවක අනුපිළිවෙලකින් දිගහරලා පෙන්වන්න කියන එක පිළිබඳව පැහැදිලි ආකෘතියක් චිත්‍රසේනයන් එතනින් නිර්මාණය කරනවා එම ආකෘතිය අද දක්වා ප්‍රවීණ ශිල්පීන් ආධුනික ශිල්පීන් ඉඳලා පාසල් පද්ධතිය දක්වා ඒ ආකෘතිය තමයි අදටත් එම වර්ගයේ ප්‍රසංගයකදී අනුගමනය කරන්නේ ඒකයි මේකේ වැදගත්කම එතකොට චිත්‍රසේනයන්ේ හඳුන්වා දීපු දේ එතකොට මේවා අයාලේ යන්න විදිහක් නැහැ පැහැදිලි ආකෘතියක් තියෙනවා මේක තමයි අනුගමනය කළ යුතු මං හිතන්නේ චිත්‍රසේනයන්ගේ සමස් ජීවිතේ කලා ජීවිතේ පුරාම ඔහු කරන්නේ ඔහු එක් එක් යුගවල කරන්නා වූ නැත්තම් ඒ නිර්මාණය කරන්නා වූ නිර්මාණ ශානරේ ඒ වර්ගය තුල පැහැදිලි ප්‍රමිතීන් හරිගස්සල පෙන්නනවා නවක කලාකරුවන්ට මං හිතනවා ඒ හේතුව නිසාම එක්තරා ප්‍රමාණයකට ලංකාවේ කලාව මේ වර්තමානයේ විවිධ හැලහැප්පීම් වලට භාජනය වෙලා මේක එක්තරා විදිහක විකෘතිතාවක් දකින්න තියෙන බව පිළිගත යුතුයි නමුත් චිත්‍රසේනයන්ගේ මේ ආකෘතිගත කිරීම මේ දක්වා මේක විනාශ නොවි ආරක්ෂා කරගෙන යන්න හේතුපාදක වුණා කියලා. ඒ කියන්නේ නිශ්චිත ප්‍රමිතියකට. ඒකත් අපි කියන්නේ. නිශ්චිත ප්‍රමිතියකට. නිශ්චිත ප්‍රමිතියකට. අපි නිර්තාංජලී නිර්මාණයේ සිහිපත් කළ නිසා එහි යන අත්දැකීමක් පූර්ණ වශයෙන් අපේ වැඩසටහනට එකතු කරගන්න කිසිසේත් හැකියාවක් නැහැ. නමුත් වැඩසටහන අලංකාර කරනවස් නිර්මාණයට දහානියක් නොවන ආකාරයට වැඩසටහනට එකතු කරගන්නටයි අපි දැන් සූදානම් වෙන්නේ. Oh.
पेरा कलिंगो पूरा सिरेवा तोरा सूरत दारा वैसे वरा दिग इंदोरा इंबुल तोरा सेवन करा कोकुमगरा पत्नी तोरा विदस पूरा सुरंगो वरा मिदिव योरा सित पावरा रखनु तोरा मिया කතරම් මාස්වාදයක් ජනනය කරනවද මේ නිර්මාණවල තිබෙන එකතු කියන කාරණේ ප්‍රායෝගික අත්විඳින්න අපිට මේ ලැබුණු ඉඩත් ප්‍රමාණවත් කියලා මම විශ්වාස කරනවා ඒ නිසා මේ අපේ කණ්ඩායමටම ස්තුතිවන්ත වෙන්න ඕනේ දායකත්වය අපිට ලබා දීලා අද වැඩසටහන වඩාත් පෝෂණය කරනවා ලබා දුන්නු උපරිම සහයෝගයට බොහොම ස්තුතියි කියලා අපි මතක් කරනවා ඒ වගේම රොයිබඳු මහත්මයා මට මෙහෙම කාරණයක් සමතු කරන්න හිතරා මේ වෙලාවේ චිත්‍රසේන සහ වජිරායන දේශීය සංස්කෘතිය ජාත්‍යන්තරයට අරගෙන ගියපු සංස්කෘතික තානාපතිවරු දෙපළක් හැටියට අපි හඳුනා ගන්නවා මේක එතුමන්ලාගේ ජීවිත කතාව ඇතුළත වෙනස්ම වෙනත්ම පරිච්ඡේදයක් මම හිතන්නේ ඒක එක පැත්තකින් බලපුවාම වෙනත් කියනවට වඩා මම කැමති එක ඒක දකින්න ඔවුන්ගේ ජීවිතේම කොටසක් හැටියට මොකද මේ 940 දශකයේ ඉඳලා 50 60 70 දශක වන විට විශේෂයෙන්ම 50 සිට 60 දශකයේ දක්වා සහ 60 70 දශක තුල චිත්‍රසේන කලායතනය සහ චිත්‍රසේනයන්ගේ වජිරාවන්ගේ නිර්මාණ ඉතාම ලාංකේය කලා ක්ෂේත්‍රය තුල විශේෂයෙන්ම ප්‍රසංග කලා ක්ෂේත්‍රය තුල සුවිශේෂී කැපී පෙනෙන කලා ධාරාවක් බවට පත් වෙනවා एक पत्थकिंग बलपुहाम वर्तमान वन एक संप्रदायक पवट पत्लतीनो इतकुट उब की पर मे मे जात्यंतरवास लांकीय कलाव नर्तन कलाव मे मे हेरट गिनियानट ओन थानापतिवरुण बवट पत्वान्त ओन गे कलावेतिमुन मेन्न मे सुविशेषत्व कलात्मक वसेतरा इहल प्रमितियक पवतुनाद यान्न එවකට සිටි රජයන් රාජ්‍ය නායකීන් මැනවින් වටහාගත් නිසා ඒ වෙනකොට චිත්‍රසේනයන්ට රජයෙන් ආරාධනා ලැබෙනවා අපේ තානාපති කාර්යාලවලින් ආරාධනා ලැබෙනවා විතරක් නෙමෙයි ඒ පිට රටවල සුවිශේෂී රංගශාලා සහ ඒ රංග උත්සව වලින් ශාස්ත්‍රීය රංග උත්සව රංගශාලා වලින් ආරාධනා ලැබෙනවා ඉතින් ඒ අනුව अपे कलावे इहल प्रमितिगत प्रसंग मालावक जात्यंतरवसें इदिरिपत्करंटे चिरसेन्यांटे अवस्थाव लेबेनुआ अन्न एक हेतुकोटकन तमाय ओन जात्यंतर में थानापतिवरुन लेस अपट हंदुना गन्नेट पुल्वाने वेदगत्म कारणे तमाय ए तत्वे लेबेन्ने एतुमांगे कलावे तिबुनु विशिष्टत्वे गौरवनीयत्वे सह एतिबुनार एमकम अभी क्या इंग्रीसी यूनिक बाव निसा
මේ කාරණේ නිසා තමයි අපි පූර්ව හිම වරසරණ ආරම්භයේදීම සේපත් උනේ හෙළ සිපත් කළේ හෙළ නර්තනය ජාත්‍යන්තරයේ තුල මුද්‍රා සලකුණක් බවට පරිවර්තනය කරන්නට එතුමා ලබා දුන්නා වූ අනභිභවනීය දායකත්වයේ විශිෂ්ටත්වය. ඒක නිසායි දේශීය දේ දේශීය වටපිටාව තුල ගෞරවාන්විත තැනකට අරගෙන ආව විතරක් නෙමෙයි මේ ජාත්‍යන්තරයේ තුල දේශීයත්වයට අනන්‍යතාවයක් එකතු කරලා දෙන්නට තරම් ශක්තියක් එතුමා ළඟ තිබුණා. ඒ තමයි එතුමා ගිනිවැරදි ශාස්ත්‍රය හැදෑරීම සහ විශිෂ්ට රංගශාලා රුසියාවේ මොස්කව නුවර ක්‍රෙම්ලින් රංගශාලාව ඉංගලන්තයේ සැඩ්ලර්ස්විල්ස් රංගශාලාව ඊළඟට ඕස්ට්‍රේලියාවේ ඇඩිලේඩ් මහා මුද්‍රා නාට්‍ය රංග උළෙල මේ මේ වාගේ තැන්වල මේ ආරාධනා ලැබිලා ඒ ප්‍රසංග ඉදිරිපත් කරන්නේ රටට කොයිතරම් අභිමානයක්ද මේ හැම අවස්ථාවකම අපි ඊළඟට තවත් විශේෂාංගයට යොමුනට සූදානම් වෙන්නේ හිරි මහත්මිය මේක මේ බේරි වාදනයක් හැටියට තමයි අපි හඳුනාගන්නේ මේ බේරි වාදනයේ විශේෂත්වය සහ අපි වැඩසටහන් එකතු කිරීම ගැන කොහොමද අපි පොඩි සටහනක් එකතු කරන්නේ ඔය ඉතින් ඒකත් ඒ බේරි වාදනයටම වෙනමම අංගයක් අර නිර්තාංජලි ආකෘතිය ඇතුලේ දුන්නා ඒ කියන්නේ දැන් ජන ගී වලට දැන් අපි අහපු මේ ගී ගායනය අද ශ්‍රියාකි මේ තමයි කරේ අද අපිත් එක්ක ඉන්නවා අපේ කණ්ඩායමේ මග පෙන්වන ගුරුනාන්සලා මෙතන ඉන්නවා සුසන්ත අයියයි ප්‍රසන්න අයියයි අනිත් එක වරුණ අපේ දැන් ඉන්න සීනියර් ඩ්‍රමර් කෙනෙක් ඉතින් මේ සීය හැමතිස්සෙම මේ වගේ විශිෂ්ට කණ්ඩායමක් එක්ක තමයි වැඩ කරේ. ඉතින් ඒ කාලේ ඒ ඒ ඒ මේ බෙර අයිටම් එක හදපු කාලේ 1984 ඉනේ රවි මාමා හිටියා ඒක පළමුවෙන්ම හදපු කාලේ. ඒකේ වාදන ශිල්පියෙක් හැටියට මං හිටියා. ඒකේ බෙර කම්පොසිෂන් එක පියසාර ශිල්පාධිපති ගුරුතුමා කරේ. ආචි තමයි ඒකේ නර්තන මේ රංග විඤ්ඤාසය සෙට් කරේ. ඉතින් ඒ ඒ අයිටම් එක අද අපි නැවතත් බලමු කරනවා. හොඳයි. මේ ඒ විශේෂාංගයේ රසවින්දන ලැබෙන අවස්ථාව.
චිත්‍රසේනයන් තමන්ගේ ජීවිත කාලය තුළ රට වෙනුවෙන් සමාජය වෙනුවෙන් දේශීයත්වය වෙනුවෙන් තමන්ගේ කාර්යභාරය ඉෂ්ට කොට හමාරයි. එතුමා රටටත් සේවයක් කරමින් සමාජයටත් සේවයක් කරමින් එසේ තවදුරටත් තමන්ගේ දැක්ම ඉදිරියට අරගෙන යන්න පුළුවන් පරම්පරාවකුත් බිහි කරනවා. රයිබඳු මහත්මයා ගෝල පරම්පරාව වගේම ලේවුරුමෙන් එන පරම්පරාව මේ දෙපාර්ශවයටම දවන්ත වගකීමක් පැවරීලා තියෙනවා. ඔබ කොහොමද මේ දෙපාර්ශවයේ කාර්යභාරය පැහැදිලි කරන්නේ? अतरम दें चित्रसेनियान शिष्य परंपराव मम दयाकार एकदास नमसी हतलिहे दशके इंदला एतुमा विथिन्म एतुमा लंग शिल्पे हदारला इलंगट ए कलाव वे ए हदारपु कलावन हि दिग्वान गिनापु विशिष्ट कलाकरूर सक्भि विनोद मूल अवस्था वे इन शिष्य अतर मगे पिया सोम बंधु विद्यापति प्रेम कुमार पिटवल शेषापल्ली हक्कार रतिकांत केलतावत कलाकर्वे इलंगट चित्रसेनयान नगणीय मुनिराणी इलंगट वज्रावन पद्मा संदसीली मेवागे शिष्य परंपराव खतलहे पनहा दशकवल ईट पशुकालीनव एवागे शिष्यो अतरे තවත් පැත්තක් මන් දකිනවා ඒ ඍජුව එතුමාගෙන් කලාව ඉගෙනගත් සිසු පරපුර සහ එතුමාගේ කලා කෘති සහ කලා දර්ශනයෙන් යම් යම් දේ ඉගෙනගෙන ඒවා අනුගමනය කරමින් කලාව කරපු වක්‍රව එතුමාගෙන් ශිල්පය හදාරපු තවත් පරපුරක් ඉන්නවා ලංකාව මං හිතනවා බොහෝ තරුණ කලාකරුවන් පසු කාලීනව මේ 60 දශකයේ වෙනකොට තමයි ඒ පරපුර හැදෙන්නේ කරදිය නලදමයන්ති වගේ කෘති බලලා ඒවායින් ආභාසය ලබා මුද්‍රා නාට්‍යකරණයට ප්‍රවිෂ්ට වෙච්ච ඍජු නවූ ගෝල පරපුර ඊළඟට චිත්‍රසේනයන් ඇති කරපු කලා දර්ශනය ඒ කලාව මුද්‍රා නාට්‍ය ලංකාවේ සාම්ප්‍රදායික කලාවේ වේදිකා රංගය මේ සියලු දේ वर्तमाने इदिरियत गेने आने एतुमांगे ले उरुमें भिहु चित्रसेन पावले सामाजिक सामाजिकावन शेषम वजिरावन गेन शिल्पे हदेरु उपेका अंजलिका एट पासे मिनिबिरियान हेश्मा ताजी सह ओन गेन शिल्पे हदारन ओन वटा एक्का हो विलायन अनेकुत सिसुन චිත්‍රසේන පරපුරේ මේ පෞලේ ලේ උරුමය ඇති අය තමයි බොහොම භක්ත්‍යාදරයෙන් මේ කලාව ඉදිරියට ගෙනියන්නේ චිත්‍රසේනයන්ගේ කලා දර්ශනය සහ කලාවේ සුජාත දිගුවක් ලෙසින් මම හිතන්නේ එයම තමයි රටට ආශිර්වාදයක් වෙලා තියෙන්නේ චිත්‍රසේනයන්ගේ කලාව නොනැසී තව වසර ගණනාවක් මේ රටේ පැවතීමට චිත්‍රසේන පවුල විසින් දරන්නා වූ සුවිශේෂී ඒ වුන් කරන්නා වූ කාර්යභාරය පිරිසිදුව සහ විජ රැලි වලට අහු වෙන්නේ නැතුව බොහොම ඒ මූලයන් රැක ගනිමින්
ඒකරන්නව කාර්යභාරය අපි ඉතා අගය කළ යුතුයි එයට සාක්ෂි සපයමින් අපේ වැඩසටහනේ මීළඟ විශේෂාංගය අපි අරගෙන ඉන්න සූදානම් වන්නේ නෘත්‍ය තරංගත් එක්ක මම කැමති ඔබතුමා පූර්විකාවක් අරගෙන එනවා නම් මේ නිර්මාණය නෘත්‍ය තරංග පිළිබඳව මම හිතනවා හේෂිට පුළුවන් ඔව් ඒ කියන්නේ නෘත්‍ය තරංග පහතරට සම්ප්‍රදායෙන් හදපු නැටු අංගයක් ඒක නිර්මාණය කරේ අපේ ගුරුනාන්සේ ජේඩී ගුණතුංගස සමග ආච්චි වැඩ කරලා මගේ ලොකු අම්මට උපේකා චිත්‍රසේන මහත්මියට 1981 මං හිතන්නේ මේ ක්වීන් එලිසබත්ගේ පැමිණීමට තමයි ඒ ඒ අංගය නිර්මාණය කරේ ඒක අද මේ තජිට අපි ආයත පුහුණු කරලා තියෙනවා අද ගුරුනාන්සලා තමයි ඒකට යාට බෙර වාදනයට සහයෝගය දෙන්නේ නමුත් ඒ ඒ ආචි හදපු නිර්මාණ ඒ විදිහටම එයාට දැන් අපි ඒක දීලා තියෙනවා પરම්පරා ඉදිරියට එනවා නමුත් ඒ සම්ප්‍රදාය නොනැසී අනාගතයට තවදුරටත් අරගෙන එනවා මේට හොඳම සාක්ෂිය
පරිසරානේ සමාප්ති අවස්ථාවට අපි අවිල් එන්නේ මං ආහේෂ්ම මහත්මියටයි අවසාන ප්‍රශ්න යොමු කරන්නේ තව දුරටත් චිත්‍රසේන කලායතනයේ කාර්යභාරය ආකාරයෙන්ම ඉෂ්ට වෙනවා අපිට වර්තමානයේ තුර දකින්න ලැබෙනවා ඒ වෙනුවෙන් රයිබඳු මහත්මිය මතක් කරා වගේ ඔබ ඇතුළු කණ්ඩායම ඉතා විශාල වෙහෙසක් දරනවා කොහොමද මේ දැක්ම ඉදිරියට යන ඔබ කණ්ඩායමේ අපේක්ෂාව තියෙන්නේ ඇත්තටම මේ අපේ පවුලේ කීප දෙනෙක්ම මේක ගෙනියන හන්ද අපිට ලොකු ශක්තියක් තියෙනවා गहन कट्यतमाय नमूद अपीट कीलती दर्शन अणु नर्तन वडा इहल अपे जीवते ने थिंग ए दर्शन तमाय अभी हेम विटम किसी सेत्म सिया कवदावत नर्तन मे बेन किसी देखट बाल दूने ने वाणिज्यकरणेट वात्वा तरह वे मेक मिहिम वेन्नोनी हेम विलावेम नर्तन प्रसांग अतिकरान्नोनी नर्तनेट एक पूजनीय दयाक्लेस सलकल हेमदाम गेनियन दे हरियट गेनियान क्यूवा एक विधियत गेनियान बैरिनांग अतारिन क्यूवा इतिंग अपि हितनवा අපි ඒ කියපු දේ ඒ විදිහට අනුගමනය කරනවා පුරා දෙහෝරාවක් අපි උත්සාහ කළා එදා මෙදාතුරු චිත්‍රසේනයන්ගේ කාර්යභාරය ඔබට වැටහෙන ආකාරයට එතුමාගේ කාර්ය සාධනය ඔබට වැටහෙන ආකාරයට ඉදිරිපත් කරන්න අප විශ්වාස කරනවා මේ කාර්ය මේ හෝරා දෙක තුල යම් තාක් දුරකට ඔබට අවබෝධ කර දෙන්නට අපට අවස්ථාව උදා වුණා කියලා ඒ වෙනුවෙන් මේ වේදිකාවට ඇවිල්ලා එතුමන්ගේ ජීවමාන ස්වරූපය අපට පැහැදිලි කරන්නට යෙදුණු සම්පත්දාරින් සීලුම් දෙනාට අප ස්තුතිවන්ත වෙනවා ඒ විතරක් නෙමෙයි එතුමන්ගේ නිර්මාණකරණයේ තිබුණු ප්‍රායෝගික බව සහ ජීව ගුණය අද වැඩසටහනට එකතු කරන්නට නන්නයරුන් සහයෝගය ලබා දුනු අපේ ගායන ශිල්ප ශිල්පිනියන් නර්තන ශිල්ප ශිල්පිනියන් සහ වාදන ශිල්ප ශිල්පිනියන් ඇතුළු සමස්ත කණ්ඩායමට ස්තුතිවන්ත වෙනවා ඔවුන්ගේ දායකත්වයෙන් මොසුරුවාද වැඩසටහනට එකතු කරන්නට යෙදුණාට මේ ලෝකයේ මිනිසුන් විවිධ විදිහට බිහි වෙනවා ඒ බිහිවන මිනිසුන් අතර විශිෂ්ටයන් බිහිවන්නේ තමන්ගේ ජීවිත කාලය තුළ සමාජයට රටට මිනිසුන්ට විශිෂ්ට කාර්යභාරයක් ඉෂ්ට කරන්න ඒ කාර්යභාරයේ ඉෂ්ට කරන විශිෂ්ට මිනිසුන් ඇසුරේ ඒ කාර්යභාරයට සහයෝගය ලබා දෙන සියලුම දෙනාද කාර්යභාරය විශිෂ්ට වෙන නිසා විශිෂ්ටයන් බවට පත් වෙනවා ඒ නිසා අපි අද කතා කරේ එලෙස પરම්පරා යුග ගණනාවක් බිහි කරන්න තරම් විශිෂ්ට වූ කාර්යභාරයක් ඉෂ්ට කරන්නට යෙදුණු මහා ප්‍රතාපවත් යුග පුරුෂයෙකු පිළිබඳව එතුමාට ශක්තිය දෙමින් මේ අත්ල සපයන්නට ඒ කාර්යයට සම්මාදම්මුණු සීලුම් දෙනත් අපි ඉතා මාදරෙන් සෙනෙහසින් සිහිපත් කරමින් අද අපි වැඩසටහනේ සමාප්තිය තබන්නටයි සූදානම් වන්නේ. එළඹෙන සීපත් පොකුරත් මෙවන් වර්තානිත වැඩසටහන වනවාට කිසිදු සැකයක් නැත. අද වැඩසටහනේ සමාප්තිය මේ ආශිර්වාද ගැයීමත් සමගින්. දෙදවරම් පස්වහන් දහසකට ආවඩා ආරක්ෂායු භෝ වේවා වඩවඩා ආරක්ෂායු භෝ වේවා महाब्रह्म रक्षायु भो देवा ससंग सियाल बंबलव वैसेन देवियने उरंग गुरु लुयाकंबो नर आसुरयिने नो मंगलंग वैसेन दिय गोट साउ सतुने गंगा देवी अंत एक वेला आओ कवि अहगंत दुमे रोग सम पिरी पोत दुरलांत सत्संग वलट वेंद पिंग